මේ වටාපතේ දකුණු පැත්ත මොකක්ද? මේ පැත්තද මේ පැත්තද? මේ පැත්ත? මේ පැත්ත මට වම් පැත්තනේ. ඔබේ දකුණු පැත්ත මට වම් පැත්ත නම් මේ වටාපතට වම් පැත්තක් දකුණු පැත්තක් නෑ නේද? අපි බලන පැත්ත අනුව වම දකුණ තීරණය වෙනව නේද? ඔබේ ජීවිතේ හැම දෙයක්ම මේ වගේ. ඔබට සතුට ගේන ඩාර්ක් චොකලට් තව කෙනෙක්ට දුක ගේනවා. ඔබට සතුට ගේන ඔබේ තට්ටු දෙකේ ගෙදර තව කෙනෙක්ට දුක ගේනවා. ඔබට සතුට ගේන ඔබේ දරුවා හොඳ ලකුණක් ගත්ත එක තව කෙනෙක්ට දුක ගේනවා. ඔබේ සතුට වෙච්ච ඔබ ආදරය කරන කෙනා ඔබ ළඟින් ඉන්න එක තව කෙනෙක්ට දුක ගේනවා. පැත්තක් නැති වටාපතක් වගේ දුක සැප ගේන නැති ජීවිත අත්දැකීම් ඔබ බලන කෝණය හෙවත් අපේක්ෂාව මත දුක සැප ගේනවා. ඔබ ඉල්ලන් කන්නේ බලාපොරොත්තුවයි ප්‍රශ්නේ. හිතලා බලන්න.